ඒ ගයමින් නටන්නේ? මගේ මළ කුසට මහා අලුත් දොර තියෙනවා. එය සංසිඳ වීමට හැකි කෙනෙක් මට හමු වෙනතුරු ගී ගයමින් මම නටනවා. කුමක්ද පුරුදු කළා? දියනිස්වල සිටින විදුර රජතුමාගේ හෘද මාංශය කෑමට ඇති ආශාව. මං මෙය ඉටු කළොත් කුමක්ද මට ලැබෙන වාසිය, ත්‍යාගය? මා විවාහ කර ගැනීමට පුළුවන්. මම විවාහ වෙන අය තැනැත්තා සමග. මට පුළුවන් ඔය දොළ දුක සංසිඳවන්න. ඔබට පුළුවන්? ඔව්. හෘද මාංශ ගෙනත් දීමට පුළුවන්ද ඔබට? හෘද මාංශ නෙවෙයි. මම විදුර පඬිතුමාව ජීවමානව ගෙනවිත් දෙනවා නාලවට. ඒ ඇති, ඒ ඇති. අපි එහෙමනම් යමු අපේ පිය රජු මුණ ගැසීමට. ගිහින් ඔබ කියන්න ඔබේ තීරණය. දැන් කූර්ණක යක්ෂ සේනාධිපතියා සූදානම් වන්නේ විදුර පඬිතුමා නාලොවට කැඳවාගෙන ඒමට. ඊට පෙර කූර්ණක යක්ෂණි ගියා වරුණ නා රජු හමු වීමට එරන්දතිය සමග. ඒ අවස්ථාව අපට පෙන්වා දෙනවා අංක 7 වන රූප රාමුව. රජතුමා, මම කූර්ණක යක්ෂ සෙනඟ. මම සූදානම් රජ බිසවගේ දොළ දුක සංසිඳවීමට. විදුර පඬි සිටින්නේ මිනිස් ලොව ඉදිපත රට. කොහේ හිටියත් මම එක් කරගෙන එනවා නාලොවට. හෘද මාංශය ගැනීම රජතුමාගේ වැඩ. ඒක මං බලා ගන්නම්. අපිට විදුර පඬිතුමා ගෙනවිත් දුන්නොත් මම එරන්දතිය විවාහ කර දෙනවා ඔබට. හොඳයි, හොඳයි. මම එහෙනම් යන්නම්. නාලොව රැගෙන.